ඉතින් ඔයාලා ඔක්කොමලා සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ගොඩක් දෙනෙක් මම subscribe කරලා තියෙනවා. ඉතින් ගොඩක් ඉක්මනට ඉදිරියට මගේ channel එක ගෙනාවට ඔයගොල්ලන්ට මුලින්ම මම ස්තුතිවන්ත වෙනවා. මේ සතියේ මම ඔයාලට කියලා දෙන්නේ අපේ මේකප් පාඩමේ දෙවෙනි කොටස. ඉතින් ඕගොල්ලොන්ට මතක ඇති මම කොහොමද ෆවුන්ඩේෂන් එකක් ඔයාගේ ස්කින් එකට තෝරගන්නේ කියලා ගිය සතියේ පාඩමකදී කියලා දුන්නා. ඉතින් ඔයාලා ඒ පාඩමට සම්බන්ධ වුණේ නැත්නම් ඒකේ link එක description එකේ තියෙනවා. ඔයාලට පුළුවන් ඔයාලගේ ස්කින් එකට කොහොමද නිවැරදිව ෆවුන්ඩේෂන් එකක් තෝරගන්නේ කියලා අපේ මේකප් පාඩමේ පළවෙනි කොටසින් ඉගෙන ගන්න. ඉතින් අද මේකප් පාඩමේ දෙවෙනි කොටසදී මම අවධානය යොමු කරන්නේ අපේ ඇහිබැම. එහෙම නැත්නම් අපේ eyebrows දෙක කොහොමද අපි මේකප් එකකදී සූදානම් කරගන්නේ කියලා දෙන්න. කෙනෙක් කියන්න පුළුවන් ෆවුන්ඩේෂන් එකෙන් පස්සේ අපි ඉගෙන ගත්තේ මේ විදියට කියලා. නමුත් මම මේක පැහැදිලිව කියන්න ඕන. එක එක්කෙනා ඉගෙන ගත්ත විදි වෙනස්, එක එක්කෙනා දක්වන ටෙක්නික් වෙනස්. ඉතින් මේ මම කියලා දෙන්නේ මගේ ටෙක්නික් සහ මම අත්දැකීම් තුලින් ලබාගත් දේවල්. ඒ නිසා ඒව ඕගොල්ලෝ ඉගෙන ගත්ත ඒවත් එක්ක සංසන්දනය කරන්න එපා. අයි මේකප් එකකට යන්න කලින් අපි අපේ ඇහිබැම සකසා ගත යුතුයි. මොකද ඇහිබැම ලස්සනට සකසා ගත්තොත් ඒක තමයි ප්‍රධාන වශයෙන් මේකප් එකකදී ලස්සනටම තියෙන්නේ. අපි මේකප් එකකදී අපේ මේකප් එකේ ප්‍රධාන ස්ථානය හිමි කරගන්නේ අපේ අයි මේකප් එක. ඉතින් අයි මේකප් එකට රුකුලක් ලැබෙනවා මේ ඇහිබැම සැකසීම සහ ඇහිබැම මේකප් කිරීම තුලින්. ඉතින් නිවැරදිව කොහොමද ඇහිබැම සකසාගන්නේ සහ නිවැරදිව කොහොමද අපි ඇහිබැම මේකප් කරගන්නේ කියලා තමයි අද මම කියලා දෙන්නේ. ඇහිබැම සකසන ක්‍රම කිහිපයක් තියෙනවා. එකක් threading, අනිත් ක්‍රමය stickers, අනිත් ක්‍රමය tweezer ක්‍රමය. ගොඩක් දෙනෙක් eyebrows හදන්නේ threading ක්‍රමයට හෝ tweezer ක්‍රමයට. stickers ක්‍රමය ගොඩක් පිට රටවල් වල කරන දෙයක්. ඕගොල්ලෝ දන්නවා මම මේ පාඩම් මාලාවදී කියලා දෙන්නේ ගොඩක් ඕගොල්ලන්ට ගෙදරදී Taman විසින්ම කරගන්න පුළුවන් දේවල්. අද මම ඔයාලට හඳුන්වලා දෙන්න හදන්නේ ඉතාමත්ම පහසු ක්‍රමයට ඕගොල්ලන්ට ගෙදරදීම ලස්සනට ඇහිබැම සකසා ගන්න පුළුවන් උපකරණයක් සහ ඔයාලගේ මූණේ අනවශ්‍ය රෝම වේගයෙන් වර්ධනය වෙනවා නම් ඔයාලා සැලෝන් එකට යන ප්‍රමාණය වැඩි ඇති මූණ threading හෝ wax කිරීමට. නමුත් මේ threading හෝ wax කිරීම හේතුවෙන් සමහර අයට ඇලර්ජික් වෙලා තියෙනවා කියලා මට ලැබිච්ච කමෙන්ට්ස් වලින් දැනගන්න ලැබුණා. මොකද සමහර අයට threading සඳහා භාවිතා කරන නූල ඇලර්ජික් වෙන ප්‍රමාණය වැඩි. ඒ වගේම wax වලට ගන්න ක්‍රීම් වර්ග නිසාත් බොහෝ විට මූණ කළු වීම, එතකොට සමේ අඳුරු පැහැය, සමේ ආසාත්මිකතා ගොඩාක් ඇති වුණා කියලාත් මට කමෙන්ට්ස් වලින් දැනගන්න ලැබුණා. ඉතින් ඒ නිසා මේක ගොඩාක් ආරක්ෂිත ක්‍රමයක් මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මේ වගේ දෙයක් යොදාගෙන ඔයගලන්ට පුළුවන් මුහුණේ එතකොට ඇහිබැම සකස් කරගන්න වගේ ඔයාලට ගෙදරදීම ඒ දේවල් නිවැරදිව කරගන්න. ඉතින් මම හඳුන්වා දෙන්නේ මෙන්න මේ Veet brand එකේ මැෂින් එකක්. මේකට කියන්නේ touch up මැෂින් එක කියලා. මේකේ තියෙනවා කොටස් වශයෙන් ඔයගලන්ට අනවශ්‍ය රෝම ඉවත් කිරීමට අවශ්‍ය නම් මේ තමන්ට ගැලපෙන ඕනම කොටසක් යොදාගෙන මේ මැෂින් එකට ඕගොල්ලන්ගේ අවශ්‍යතාවය ඉටු කරගන්න පුළුවන්. ප්‍රධාන වශයෙන් මම මේක යොදාගත්තේ මගේ eyebrows දෙක හදාගන්න සහ මගේ මූණේ එතකොට upper lip එකේ තියෙන රෝම ඉවත් කරගන්න. නිතර ඕගොල්ලන්ගේ මූණ threading කරන්න ඕනින් වෙනවා නම් ඒ කියන්නේ වේගයෙන් අනවශ්‍ය රෝම වර්ධනය වෙනවා නම් ඔයාලට පුළුවන් මේ වගේ මැෂින් එකක් ඕගොල්ලන්ට ගන්න. එතකොට ගෙදරදීම කිසිම වේදනාවකින් තොරව ආරක්ෂිතව ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ මූණේ අනවශ්‍ය රෝම ඉවත් කරගන්න. මේක භාවිතා කරන විදිය ඉදිරියේදී ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. eyebrows දෙක අපි සකසා ගැනීමෙන් පසුව අපි eyebrows දෙක මේකප් කිරීමේදී අපිට eyebrows වලටම යොදා ගන්න පුළුවන් මේ වගේ මේකප් කිට් එකක් යොදා ගන්න පුළුවන්. නමුත් මේක අත්‍යවශ්‍යම වෙන්නේ නැහැ. ඕගොල්ලෝ ප්‍රොෆෙෂනල්ව මේකප් සම්බන්ධව ඉගෙන ගන්නවා නම් ඒ කියන්නේ සැලෝන් එකක් කිරීමේ අදහසින් සහ ඕගොල්ලෝ දැනටමත් සැලෝන් එකක් කරනවා නම් මේ වගේ කිට් එකක් ගන්න එක ඕගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙනවා. ගෙදරදී මේකප් තමන්ගේ මේකප් එක කරගන්න කෙනෙක් නම් ඔයාලට මේ වගේ කිට් එකක් ගන්න එක අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේකෙන් සිද්ධ වෙන දේ ඔයගොල්ලෝ ගාව තියෙන මේකප් වලින් කරගන්න පුළුවන්. මේකේ තියෙනවා eyebrow powder එකක්, එතකොට මස්කාරා පෙන්සිල් එකක්, ඒ වගේම මස්කාරා ජෙල් එකක්, ඊට පස්සේ highlighter එකක්, tweezer එකක්,
ඊගාවට eyebrow pencil එකක්. ඉතින් මේක තමයි eye makeup kit එකක් විදියට එන්නේ. මේ Veet machine එක සහ මේ eyebrow makeup kit එක ඔයගොල්ලන්ට මිලදී ගන්න අවශ්‍යයි නම් මේකේ link එක මම description එකේ දාන්නම්. ඉදිරියේදී බලා ගන්න කොහොමද eyebrows දෙක හදාගෙන eye makeup එක කරගන්නේ කියලා. eye makeup එක කිව්වට eyebrows විතරයි අද මම මේ පාඩමේදී කරගන්න විදිය කියලා දෙන්නේ. ඉතින් ඉදිරි පාඩම් වලදී eye makeup එක කරන හැටි කියලා දෙන්නම්. ඉතින් මෙතනින් එහාට පාඩම් මාලාව දිගටම යනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මාත් එක්ක එකතු වෙන්න. දැන් එහෙනම් අපි නරඹමු කොහොමද eyebrows දෙක හදලා eye makeup එක කරගන්නේ කියලා. මුලින්ම අපි ඇහි බැමක් සකස් කිරීමේදී සැලකිය යුතු මිනුම් කිහිපයක් තියෙනවා. මුල, මැද සහ අග මේ විදියට ඔයාලට සලකුණු කරගන්න පුළුවන්. මුල සකසා ගනිද්දී නහයට සමාන්තරව ගැනීමෙන් මුහුණේ හැඩයට ගැලපෙන ඇහි බැමක් සකසා ගන්න පහසු වෙනවා. ට්විසරේ භාවිතා කරන්න පෙර අයිස් කැටයකින් හෝ අයිස් පෙඟ වූ පුළුන් කැබැල්ලකින් මේ විදියට ඇහි බැමේ ගා ගන්න. ඒකෙන් කෙස් ගස් ගැලවීමේදී ඇතිවන වේදනාව නැති කරගන්න පුළුවන්. දැන් අපි ඇහි බැම ගලවමු. මෙතනදී ඔයාලා මතක තියාගන්න කෙස් ගස් වැවිලා තියෙන පැත්තටම කෙස් ගස් ගැලවීම සිද්ධ කරන්න. නැතිනම් ටික කාලයක් යද්දී ඇහි බැම යටින් තියෙන සම ඉදිමීමකට ලක් වෙලා ඉදිරියට නෙරා එන්න බලනවා. එහෙම වුණ අය ඔයාලා දැකලත් ඇති. ඒ වගේම උපතින් ඔයාට ලැබිලා තියෙන ඇහි බැමේ හැඩය තමයි ඔයාගේ මූණට ගැලපෙනම හැඩය. එය අනවශ්‍ය විදියට වෙනස් කිරීමෙන් ඇහි බැමට කෘත්‍රිම පෙනුමක් ලැබෙනවා. ඊගාවට අපි ඇහි බැමේ දිග කෙස් ගස් මේ ආකාරයට කොට කරගන්නවා. මේක කතුරකින් කරගන්නත් පුළුවන්. දැන් අපිට පුළුවන් අපේ Veet machine එක යොදාගෙන threading කරගන්නවා හා සමානවම ඇහි බැම clean කරගන්න. මෙහි කොටස් දෙකක් තියෙනවා. පොඩි කොටසින් ඇහි බැම සකසා ගන්නත් දිග කොටසින් මුහුණේ අනවශ්‍ය රෝම ඉවත් කරගන්නත් පුළුවන්. ඔයාගේ මූණ මහතයි නම් එහෙමත් නැත්නම් කම්බුල් පිරිච්ච මුහුණක් නම් ඔයාගේ eyebrow දෙක හීනි කරාට ප්‍රශ්නයක් නැහැ. ඒ වුණාට ඔයාගේ මූණ කෙට්ටුයි නම් අනවශ්‍ය විදියට eyebrow දෙක හීනි කරන්න යන්න එපා. එහෙම වුණොත් මූණේ කෙට්ටු බව වැඩිපුර කැපිලා පේනවා. ඇහි බැම සැකසුවෙන් පසුව මොයිස්චරයිසර් ක්‍රීම් ටිකක් ආලේප කර හොඳින් මසාජ් කරන්න. ඒකෙන් ඔයාගේ සම ඉදිරියට නෙරා යාම වළකා ගන්න පුළුවන්. දැන් මම ඇහි බැම සකසාගෙන අවසන්. ඔයාලට පේනවා ඇති මට තියෙන ඉතා කුඩා ඇහි බැමක්. දැන් මගේ ඇහි බැම ස්වභාවික ඇහි බැමක පෙනුමට මේකප් කරගන්නයි සූදානම් වෙන්නේ. මුලින්ම මං eyebrow pencil එකකින් ඇහි බැමේ අඩුපාඩු මේ විදියට ඇඳ ගන්නවා. දැන් eyebrow powder ටිකක් angle brush එකකට අරගෙන මේ විදියට මගේ ඇහි බැම පුරවා ගන්නවා. ඔයාලට මේ සඳහා dark brown matte eyeshadow එකක් උනත් භාවිතා කරන්න පුළුවන්. කොයිම අවස්ථාවකවත් eyebrow makeup කිරීම සඳහා තද කළු වර්ණය භාවිතා කරන්න එපා. එහෙම වුණොත්
අයිබ්‍රෝ දෙකට අනවශ්‍ය විදිහේ කෘත්‍රිම පෙනුමක් ලැබෙනවා. ඔයාලට ස්වභාවික පෙනුමක් ගන්න ඕන නම් අනිවාර්යයෙන්ම ඩාර්ක් බ්‍රවුන් කලර් එකකින් ඔයගොල්ලන්ගේ අයිබ්‍රෝ මේකප් කරගන්න පුළුවන්. ඊළඟට මම මෙම පවුඩර් ගතිය නැති වෙන්න අයිබ්‍රෝ ජෙල් එක භාවිතා කරනවා. මේ වෙනුවට ඔයාලට වැස්ලින් ක්‍රීම් ටිකක් අයිබ්‍රෝ බ්‍රෂ් එකකට අරගෙන ගන්නත් පුළුවන්. අවසාන වශයෙන් අයිබ්‍රෝ එක නීට් කරගන්න මම හයිලයිට් එක මේ විදිහට භාවිතා කරනවා. ඔයාලට මේක ෆවුන්ඩේෂන් හෝ කන්සීලර් ටිකක් ඇන්ගල් බ්‍රෂ් එකකට අරගෙන උනත් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පැහැදිලි ඇති කොහොමද අයිබ්‍රෝස් දෙකක් හදාගෙන ගෙදරදීම අයිබ්‍රෝස් මේකප් කරගන්න කියලා. මේ වීඩියෝ එකට ඔයගොල්ලන්ට කැමති නම් ඔයාලට පුළුවන් ලයික් කරන්න, ඒ වගේම කමෙන්ට් කරන්න, තව කෙනෙක් එක්ක ෂෙයා කරන්න. යම් කිසි විදියකින් ඔයා මේ වීඩියෝ එකට අකමැති වෙලා අන්ලයික් කරනවා නම් ඒකට හේතුවත් මට කමෙන්ට් බොක්ස් එකට දාන්න කියලා මම ඉල්ලීමක් කරනවා. ඉතින් ඔයාලගේ රික්වෙස්ට් ගොඩක් මට ඇවිල්ලා තියෙනවා. ඉදිරියේදී මම මේ වීඩියෝ අනිවාර්යයෙන්ම කරනවා. කිසිම දෙයක් අතහරින්නේ නැහැ. නමුත් පිළිවෙලට යන්න ඕන නිසා තමයි මේ ආකාරයට කරගෙන යන්නේ. එහෙනම් මාව subscribe කරන්න, මගේ වීඩියෝස් වලට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න වගේම ලබන සතියේත් මාත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් ඉල්ලන ගමන් ගිහිල්ලා එන්න.